අද ඇවිල්ලා ඉන්නේ කහදුවට. අපි දැන් යන්න හදන්නේ ඒ නාන ස්ථානයට. පොඩ්ඩක් මඩෙන් පැනලා වගේ තමයි යන්න තියෙන්නේ. හෂාන් ඉන්නවා. හයි කොහමද? අපි එදා ගිය මුහුදකටනේ අද පොඩ්ඩක් ආවා ගැමි පරිසරයට. දොලක් ගාවට යන්නේ අපි දැන් නාන්න. අපි ගිහිල්ලා බලමු කොහොමද කියලා එතන. ඔයගොල්ලන්ට පේනවාද අපි දැන් තේවත්තක් මැදින් යන්නේ. තව ගොඩක් දුර යන්න තියෙනවා අශාන් තමයි මෙතන දැනගෙන දන්නේ හරියටම. තව චුට්ට දුරක් යන්න තියෙනවා. දොලේ සද්ද අපිට ඇහෙනවා දැන් පොඩ්ඩක් ඇහෙනවනේ. එන රවින්ද්‍රය ඉන්නවාද අපිත් එක්ක එකතු වෙලා. රවින්ද්‍රය මේ තැන ගැන පොඩි විස්තරයක් කිව්වොතින් ආපු මාර්ගය සහ මේ ඔව් මේක නම් තියෙන්නේ ගාල්ල දිස්ත්‍රික්කයේ එල්පිටිය ප්‍රදේශයේ කහදුව කියන ප්‍රදේශයේ තියෙන්නේ කිතුල් කන්ද. කිතුල් කන්ද දොළපාර ගාව තමයි අපි මේ ඉන්නේ ලක්ෂාන්ගේ ටීම් එකත් එක්ක ඇවිල්ලා අපි මාත් දෙකන්ට යමත් එක්ක ඇවිල්ලා අශාන් ඉන්නවා ලක්ෂාන් ඉන්නවා. අපි මේ නානගමන් ඉන්නේ සලංගේ ටීම් එකත් එක්ක ඇවිල්ලා. සුබ දවසක්. ලස්සන සුන්දර පරිසරය ගැන මොකද හිතන්නේ ඔයාලට? අපිට හොඳට එන්ජොයි කරා. මම එක දේ ඉල්ලන්න තියෙන්නේ මේ තැන් වලට ඇවිල්ලා මේ දැන් පීච් විදිහටම තියලා යන්න. මේ පරිසරය හානි කරලා යන්න එපා මේකට ඇවිල්ලා. ලස්සනට රස විඳලා යන්න.